ඊට පස්සේ මගේ කැමැත්ත නැතුව කිසිම දෙයක් කරන්න එපා. Hereafter don't do anything without my permission. Uncle ඔයා උදේ ඉඳන් බඩගින්නේ ඉන්නේ. Uncle you are in empty stomach since morning. මොනවා හරි කාලා ඔය බෙහෙත් එක බොන්න. Take the tablet after having something. Get a water bottle and something to eat from the shop. කඩෙන් වතුර බෝතලයකුයි කන්න මොනවා හරි ගේන්න. ඔයා ආපු ගමන්ම ගෙදරින් ගියා. You have left the house as you came. ඔයා මුකුත් කෑවේ නෑ. You didn't have anything. ඔයා කොහෙද දැන් ඉන්නේ? Where are you now? මම ඉන්නේ සොහොනක. I am in a cemetery. ඔයාට ඒක බලා ගන්න ඕනද? You want to have a look at it. What are you doing there in the morning? ඔයා උදේ මෙහි මොකද කරන්නේ? I am looking for a spot to bury you. මම ඔයාව වල දාන්න තැනක් හොයනවා. දැන් මේ කතාවේදී ඔයාලට හොඳටම පැහැදිලිනේ. දැන් මුලින්ම කිව්වා මේ ඔයා උදේ ඉඳලා මුකුත් කාලා නැහැ අංකල්. මොන හරි කාලා බෙහෙත් පෙත්ත බොන්න. ඊට පස්සේ ආයි කියනවා ඔයා මොකද කරන්නේ? ඔයා උදේ ඇවිල්ලා ගියා විතරයි ආව ගමන්ම ගියා. කොහෙද ඉන්නේ? මුකුත්ම උදේට කෑවේ නැහැ. ඊට පස්සේ කියනවා මම ඉන්නේ මේ සුසාන භූමිකේම නැත්තම් සොහොනක ඉන්නේ. ඔයාව වල දාන්න තැනක් හොයන ඔය වගේ දේවල් සාමාන්‍ය ඇත්තටම කිව්වොත් අපි ඔය වගේ දේවල් නිතර දෙවෙලි කතා කරනවනේ සිංහලෙන් ගෙදරදී. ගෙදර නැත කේන්ති ගියාම වගේ පොඩ්ඩක් කියනවා. ඒ වගේ ගොඩාම නිතරම කතා කරන දේවල් නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න මේව ගොඩාම වැදගත් ඒ වගේ ජීවිතේට. ඒ නිසා දෙකටම වීඩියෝ එක බලාගෙන ඉන්න බලන්න කොයිතරම් දේවල් තව ඔයාලට ඉගෙන ගන්න තියෙනවද කියලා. ආව තැනක හැසිරෙන්න ඉගෙන ගන්නවා. නැත්නම් මම තමුසෙම මරනවා. Behave yourself otherwise I will kill you. ගොඩක් මිනිස්සු කියනවා ඔයා ගොඩක් ලොකු බිස්නස් කාරයෙක් කියලා. ඒත් ඔයා වෙලාවේ වටිනාකම දන්නේ නැහැ. Many people say that you are a very big businessman but you don't know value of the time. I came 10 minutes earlier. මම ආවේ විනාඩි 10කට කලින්. වෙලාවට වැඩ කරන එක විනාඩි 10කට කලින් හරි පස්සේ හරියන්නේ නැහැ. Punctuality is not coming 10 minutes early or later. Punctuality is being on time. හරි වෙලාවට ඉන්න එකයි වෙන්න ඕන. දැන් ඔයාලට තේරෙනවනේ. දැන් මෙතන වැඩක් කරන්න කෙනෙක් වැඩක් කරන්න ගියාම හරි වෙලාවට ඉන්න ඕනේ එතන. ඊට විනාඩි 10කකින් කලින් ආවා. විනාඩි 10ක් පහුවෙලා ආවා කියන කතාව නෙමෙයි ඇත්ත කතාව. ඒ වගේම දැන් විනාඩි 10කට කලින් ආවේ කියලානේ මෙයා කියන්නේ. මිනිස්සු කියනවා ඔයා ලොකු බිස්නස් කාරයෙක් කියලා. ඒ වුණාට වෙලාවේ වටිනාකම ඔයා දන්නේ නැහැ කියලා කියනවා. ඇත්ත තමයිනේ දැන් ලොකු බිස්නස් කාරයෙක් කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ මිනිස්සෙක්. ප්‍රසිද්ධ මිනිස්සෙක් වුණාම එයා ගැන ගොඩක් මිනිස්සු හොයනවා බලනවා. දැන් ඔය වගේ අවස්ථාවකදී මිනිහාගේ තත්ත්වය ගොඩක් පල්ලෙහාට වැටෙනවා. මේ වගේ දේවල් වුණාට පස්සේ. උඹ සීමාව පාන්නවා. You are crossing the limits. මට උඹව වුණොත් කෑලි වලට කපනවා. I will cut you into pieces if I get you. ඔයාගේ තරහ සාධාරණයි. Your anger is justified. There is a person called බන්දුල සමන්. බන්දුල සමන් කියලා කෙනෙක් ඉන්නවා. If you go and meet him, you will know about your punishment. ඔයා ගිහිල්ලා යව හම්බ වුණොත් ඔයාගේ දඬුවම ගැන ඔයාට දැනගන්න පුළුවන්. He is asking to meet someone called බන්දුල සමන්. එයා කියනවා බන්දුල සමන් කියලා කෙනෙක්ව හම්බ වෙන්න කියලා. Go and find him. එයාව හොයාගන්න. අර අපි කියනවා නේද? බොම්බේ සීමාව ඉක්මවලා යනවා. මනුඹ අහුනොත් කෑලි වලට කපනවා කියලා මිනිස්සු කියනවා නේද? කේන්ති ගියාම කියන ඕගොල්ලෝ එහෙම කියන්නේ යන්න එපා. මම කියන්නේ ඒකයි. දැනගන්න විතරක් මතක තියාගන්න. ඔයා ගිහිල්ලා යාව හම්බුනොත් ඔයාට හම්බෙන පනිෂ්මන්ට් එක ගැන දැනගන්න පුළුවන්. මට ගිහිල්ලා බන්දුල සමන් කියලා කෙනෙක්ව මේ හම්බ වෙන්නලු. හරි එහෙම අපි ඔයා හොඳටම මතක තියාගන්න. දැන් අපි මේ වගේ දේවල් නිතර සිංහලෙන් කතා කරනවානේ. අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න ඉගෙන ගන්න ඕන. නිතර සිංහලෙන් කතා ඉතින් ඕක හරිම ලේසි ওই විදිහට ඉගෙන ගන්න. Where are you බන්දුල සමන්? Come out. තමස කොහෙද ඉන්නේ බන්දුල සමන්? ඉන්න තැනකින් එළියට එනවා. You have met බන්දුල සමන්'s family. ඔයාලට බන්දුල සමන්ගේ පවුල හම්බුණාද? Game is more interesting than I expected. Game එක මම හිතුවට වඩා අමාරු. Just wait there. I will call you back in 10 minutes after confirming the next location. ඔතන ටිකක් ඉන්න. මම ආපහු ඔයාලට විනාඩි 10කින් කෝල් එකක් දෙන්නම්. ඊළඟට යන්න ඕන තැන ගැන කියලා. දැන් බන්දුල සමන් කොහෙද කියලා හැමතැනම හෙව්වනේ. අර ඒ කිව්වා ගිහිල්ලා බන්දුල සමන් කියලා කෙනෙක් ඉන්නවා. එයාව හම්බ වෙන්න කියලා. බන්දුල සමන් හැමතැනම ගිහිල්ලා හොයලා බලනකොට එයා මැරිච්ච මිනිහෙක්. මොකද මේගොල්ලෝ සොහනකනේ ඉන්නේ. එයා මැරිච්ච මිනිහෙක්. මැරිච්ච මිනිහත් එක්ක අපි මොනව කතා කරන්නද? ඉතින් අර මිනිහයා කෝල් කරලා කියන්නේ
විහිළුවට වගේ. ඊට පස්සේ ආයි කියනවා ඔහොම ටිකක් ඉන්න ඊළඟට ඔයාට ඊළඟ තැන ගැන කියලා මං කෝල් එකක් දෙන්න විනාඩි 10කින් කියලා. මෙයා තනිකර මේ විහිළුවක් ගේම් එකක් ප්ලේ කරන්නේ. ඒක නිසා තමයි වෙලා තියෙන්නේ. ඔයාට හොඳටම තේරෙනව නේද මේ වාක්‍ය ඔයා නිතරම මේ කතාව අනුව නෙමෙයි මම කියන්නේ නිතරම වගේ භාවිතා කරනවනේ වගේ සත්‍ය ජීවිතේදී විනාඩි 10කින් මං උඩ කෝල් එකක් දෙනම මැඩක ඉන්නේ. එහෙම කියලා කියනවනේ. තව ඔයා කියන්නේ කොහෙද තමුස ඉන්නේ? බහිනව එළියට කියලා කීර්ති ගියාම කොහේ හරි ගෙදරකට හරි ගිහිල්ලා ඔගොල්ලෝ රණ්ඩු වෙන වෙලාවල් වලට එහෙම කියන්නේ අනිවාර්යයෙන්ම ෂෝර් එකටම කියන වචනේ වාක්‍ය නෙවුවා. he disconnected the call. මිනිහා කෝල් එක කට් කළානේ. ඔය අතරේ තව කෝල් එකක් එනවා. I am රත්නායක from cyber crime department. මම රත්නායක cyber crime department එකෙන්. The number was ගම්පහ range from last night. නම්බර් එක තිබුණේ ගම්පහ පැත්තේ ඉරෑ ඉඳලා. Is there any other movement? මොකුත් වෙනසක් තියෙනවද රේන්ජ් එකේ? Nothing as of now. දැනට මොකුත් නැහැ. එයා කෝල් එක කට් කළා. ඔය ඉන්න අතරේ කෝල් එකක් එනවනේ පොලිසියෙන්. මම රත්නායක කතා කරන්නේ සයිබර් ක්‍රයිම් අංශයෙන්. සයිබර් ක්‍රයිම් අංශය කියලා කියන්නේ දුරට මන් දන්න තරමින් ඔය දුරකථන ඇමතුම් වලින් කරන අපරාධ ගැන සම්බන්ධව හොයන්නේ. අර ෆෝන් කෝල්ස් ට්‍රැක් කරනවා කියලා කියන්නේ අපි. ඉතින් ඒ කතා කරලා කියනවා ඊයේ රෑ ඒ නම්බර් එකෙන් කෝල් එක ඇවිල්ලා තියෙන්නේ ගම්පහ පැත්තේ ඉඳලා. දැන් ওই ටවර් වලින් හොයාගන්න පුළුවන් ඒගොල්ලෝ ට්‍රැක් කරන වෙලාවට ඊයේ රෑ කෝල් එක ඇවිල්ලා තියෙන්නේ ගම්පහ පැත්තේ ඉඳලා කියලා කියනවා. දැන් මෙහෙන් ඊට පස්සේ අහනවා මොන හරි වෙනසක් තියනවද? ඒ කියන්නේ ඊයේ රෑ ගම්පහ පැත්තෙන් ඉඳලා ආවට දැන් මේ වෙනකොට වෙන කොහේ හරි ගිහිල්ලා එහෙම නිසා මම අපරාධකාරයෝ කරන්නේ. ඉතින් එහෙම නිසා අහනවා දැන් වෙනසක් තියනවද කියලා. ඊට පස්සේ කියනවා දැනට මුකුත් නැහැ කියලා. දැනට මුකුත් නැහැ කියන වචන නම් 100,000 වාරයක් ඔයගොල්ලෝ කියවන ඇතිනේ දවසකට. දැනට මුකුත් නැහැ කියන වචන. බලන්න ඉතින් ඔය කොයිතරම් වැදගත්ද කියලා ජීවිතේට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න බලන්න ඔයා නොදන්න ගොඩක් දේවල්. නිතර ඔය පාඩම් වලින් එහෙම කියවෙන්නේ නැති වචන, වාක්‍ය දේවල් කොච්චර තියෙනවද කියලා මේකෙන් ඉගෙන ගන්න පුළුවන් ඔයාට. ඔයාට මතකනේ කතාවේ මුල් කොටසකදී අර පුද්ගලයාගේ වයිෆ් කෝල් එකක් දීලා අහනවා ඔයා කොහෙද ඉන්නේ උදේ ගිය ගමන් මේ උදේ ආව ගමන්ම ගියා මොනවද කෑවි කොහෙද ඉන්නේ කියලා ඊට පස්සේ කියනවානේ මම සොහනක ඉන්නේ කියලා. මට මේ කතාවෙන් දැනගන්න ඕන සොහනක් කියන එකට ඉංග්‍රීසි වර්ඩ් එක මොකක්ද කියන එක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න.